පන්දු ඇවීම තුළ ඔබට අද අපි ගෙන එන්නේ ඉන්ස්වින් සහ අවුට්ස්වින් කියන දෙක. මලින්ද මොකක්ද මේ ඉන්ස්වින් කියන්නේ? අපි ඇත්තටම පළවෙනි වැඩසටහනේ ඉතාමත්ම හොඳින් කියලා දුන්නා කොහොමද ඉන්ස්වින් පන්දුවක් යවන්නේ. ඒ වගේම පන්දුවේ පැහැ එහෙම නැත්නම් ඔපය අපි කියන ෂයින් එක අල්ලන විදිය පන්දුව ඉන්ස්වින් පන්දුවක් හැටියට ඔබ යවන්න නම් පන්දුවේ ඔපේ හැම වෙලාවෙම තියෙන්න ඕන පිටපැත්තේ. ඒ වගේම ඒතකොට තමයි පන්දුව ඇතුළට ස්විං වෙන්නේ. ඒ වගේම මේ අවුට්ස්විං පන්දුවකදී ඒකේ අනිත් පැත්ත ඔපේ බොහෝ වෙලාවට තියෙන ඇතුල් පැත්තේ පන්දුව අපි යොමු කරන්නේ ස්ලිප් එහෙම නැත්නම් අපි කියනවා මේ කඩළු රකින්නගෙන් එළියට. ඉතින් මේ තමයි ඊටාත්ම සරලවම කියනවා නම් ඉන්ස්විං සහ අවුට්ස්විං කියලා හඳුන්වන්නේ. ඉන්ස්වින් වලයි අවුට්ස්වින් වලයි තියෙන ඒ ප්‍රෙෂර් එක අපි කියන්නේ පීඩනය නිසා පන්දුවට පහර දෙන ක්‍රීඩකයාට කොයි වගේ තර්ජනයක්ද ඇති වෙන්නේ? පිතිකරුවෙක් වුණාම සාමාන්‍යයෙන් ඊටාත්ම පොඩි වේලාවක් තමයි තියෙන්නේ පන්දුව අඳුන ගන්න. මේ පන්දුව යවනගේ අතේ ඉඳලා පිතිකරුවාගේ පිටතට එනකන් ඊටාත්ම හරි අඩු වෙලාවක්. ඒ වගේම දැන් ඉන්න වේග පන්දු යවන්න පැයට කිලෝමීටර් 135-40 අතර වේගයේ පන්දු යවනවා. ඉතින් හරිම අපහසුයි මේ පන්දු යවන පන්දු හඳුනා ගන්න. ඒ නිසාම බොහෝ පිතිකරුවන් අසිදු තත්ත්වයට පත් වෙනවා. සමහර පන්දු යවන්නන් කැමති නැහැ පන්දුව පෙන්වන්න පිතිකරුවට. ඔවුන් පන්දුව අල්ලන් යන විදියත් වෙනස් කරනවා. මොකද මේක පිතිකරුවට පෙනෙනවා කියලා. ඉතින් ඒ වගේම සමහර පන්දු යවන්න පන්දුව අල්ලන් යනකොට පිතිකරුවා දන්නවා මේ පන්දුව තමන්ගේ ඇතුළට එහෙම නැත්නම් ඉන්ස්විං එහෙම නැත්නම් අවුට්ස්විං කියලා හඳුනා ගන්න පුරුදු වෙලා හිටපු ක්‍රීඩකයෝ කීප දෙනෙකුත් ඉන්නවා. ඉතින් ඉන්ස්විං පන්දුවවදී සාමාන්‍යයෙන් ඔබ දන්නවා පන්දුවේ නව පන්දුවක් වුණාම ඔපය බොහෝ වෙලාවට තියෙනවා. ඉතින් ඒ අවස්ථාවේදී තමයි වේග පන්දු යවන්න උත්සාහ කරන්නේ මේ පළමු පන්දුවර කිහිපෙදී පන්දුව යවන්න පිතිකරුවා තුලට මේ ඉන්ස්විං පන්දුවක් හැටියට. ඒ වගේම පන්දුව අපි කියනවා ඕවර් 10ක් 15ක් පරණුණයින් පස්සේ පන්දුව කොහොමද අපි ඉන්ස්විං එකක් එහෙම නැත්නම් අවුට්ස්විං පන්දුවක් හැටියට භාවිතා කරන්න කියලා බොහෝ දෙනා අහනවා. මොකද අපි දන්නවා පන්දුවේ ඔපයත් එක්ක පන්දු යවන්නට පුළුවන් මේ දේ කරන්න. නමුත් ඔපය ටිකක් ගියාම තරම් පහසු නැහැ. ඉතින් එහිදී තමයි පන්දු රකින්නන් බොහෝ වෙලාවට උත්සාහ දරන්නේ පන්දුවේ එක් පැත්තක ඔපය හැම වෙලාවෙම තියාගන්න. අපි ඔබට ඒක පළවෙනි වැඩසටහන ඉතාම හොඳින් කියලා දුන්නා. ඒ වගේම අද දිනේදීත් අපි සූදානම්ින් ඉන්නවා ලෝකේ ඉන්න හොඳම පන්දු යවන්නන් කීප දෙනෙක් එක්ක කොහොමද මේ පන්දු යවන්නන්ගේ ඉන්ස්විං පන්දුව පතිත වෙන්නේ. විශේෂයෙන්ම බ්‍රෙට් ලී ගත්තොත් ඕස්ට්‍රේලියාවේ, ඩේන් ස්ටේන්ස් දකුණු අප්‍රිකාවේ, ග්ලෙන් මැග්‍රාත් ඕස්ට්‍රේලියාවේ, වගේම චමින්ද වාස් ශ්‍රී ලංකාවේ ගත්තොත් ඉතාමත්ම හොඳින් මේ පන්දුව දුවලනය කරපු ක්‍රීඩකයන්. මෙහිදී මේ පන්දුව දුවලනය කරද්දී බොහෝ දෙනා හිතනවා කොච්චර අපි කිව්වා වගේ අර ස්පින් එකේ ටර්න් වෙනවා වගේම මේ වේග පන්දු යවන්නන්ගේ ස්විං එක කොයිතරම් විශාල ප්‍රමාණයකට වෙනවද කියලා. ඉතින් එහිදී සමහර වෙලාවට තන තීරුවේ තියෙන තනකොළ ප්‍රමාණය ප්‍රයෝජනවත් වෙනවා වේග පන්දු යවන්නෙක්ට. නමුත් වැදගත්ම දේ තමයි පන්දුව කන්ට්‍රෝල් එකක්. එහෙම නැත්නම් පාලනයකින් යුතුව වේග පන්දු යවන්නෙක් වුණාම පන්දු යවන්නට පුරුදු වෙන්නට ඕනේ. මලින්දයි සාමාන්‍යයෙන් දැන් ඕවර්ස් 20ක් 30ක් පෙන්නට පස්සේ මේ ඉරියව්වේදී කොයිතරම් ප්‍රයෝජනයක් වෙනවද ක්‍රීඩකයන්ට? ඔව් එහිදී තමයි පන්දු රකින්නන්ගේ සහාය ලැබෙන්නේ පන්දු යවන්නන්ට. මොකද සාමාන්‍යයෙන් මේ නව පන්දුවේ පැහැ ගියාම ටෙස්ට් තරඟයක වගේදී නම් නව පන්දුව පළවෙනි ඕවර කිහිපේ නැත්නම් 10ක් 15ක් ඇතුළත යවන්නට පුළුවන්. නමුත් දිනයකට පන්දු ඕවර 90ක් යවන්න ඕන ටෙස්ට් තරඟයක. ඉතින් සමහර වෙලාවට පන්දුව ඕවර 30ක් 40ක් යනකොට මේ පන්දුවේ පැහැ නැත්නම් වේග පන්දු යවන්නන්ට කිසිම අවස්ථාවක සහයක් නැහැ පන්දුවෙන් පන්දුව දුලනය කරන්න. ඉතින් හැම වෙලාවම ඔවුන් එක් පැත්තක ඔපේ තියාගන්නට ඕනේ. මේ දිනවල බොහෝ දෙනා කතා කරන තවත් පන්දුවක් තමයි රිවර්ස් ස්විං. මේ පන්දුව ඉන්ස්විං, අවුට්ස්විං, ඒ වගේම දැන් මේ රිවර්ස් ස්විං කියන පන්දුව ඒ ස්වභාවය වෙලා තියෙන්නේ සාමාන්‍යයෙන් ඔබ බලාපොරොත්තු වෙන පන්දුවට වඩා අපි හිතනවා නම් ඉන්ස්විං පන්දුවක් හැටියට මේ පන්දුව එන්නේ කියලා. නමුත් එය එන්නේ රිවර්ස් ස්විං කියන පන්දුව අනිත් පැත්තට. ඒ නිසා පිතිකරුවක් බොහෝ වෙලාවට අසරණයටපත් වෙනවා මේ පන්දු යැවීමේදී. එහිදී පාකිස්තාන ක්‍රීඩකයන් තමයි ඇත්තෙන්ම මේ සඳහා විශේෂ දස්කම් දක්වන්නේ. නමුත් මේ වෙනකොට මේ රිවර්ස් ස්විං පන්දු යවන්නට බොහෝ රටවල් බොහෝ උත්සාහයන් දරලා සමහර ක්‍රීඩකයන් මේ වෙනකොට අන්තර්ජාතික ක්‍රීඩා කරන්න නැතුව ඉන්නත් වෙලා තියෙනවා. මොකද ඔවුන් එක එක උපක්‍රම භාවිතා කරනවා පන්දුව පළුදු කරන්න. මේ සාමාන්‍යයෙන්
අපි කියනවා ඉන්ස්විං අවුට්ස්විං පන්දු යවන්නට නෙවෙයි රිවර්ස් ස්විං පන්දු යවන්නට නම් එක පත්තක් පන්දුවේ පළුදු කරන්නට අවශ්‍යයි. එතකොට තමයි මේ රිවර්ස් ස්විං කියන පන්දු යවන්නේ. නමුත් බොහෝ වෙලාවට මේ පන්දු වල 30 40 පැන්නන් පස්සේ වේග පන්දු යවන්නන් බොහෝ වෙලාවට උත්සාහ කරන්නේ එක් තැනක පන්දුව තියාගෙන පන්දු යවන්නට. මොකද බොහෝ දුවලනයක් එහෙම නැත්නම් ස්විං එකක් පන්දුවේ දකින්නට නැහැ. එහිදී සාමාන්‍යයෙන් අපි කියනවා එක්ස්පීරියන්ස් එක භාවිතා කරලා පන්දු යවන ක්‍රීඩකයෝ කිහිප දෙනෙක්ම ඉන්නවා. ඉතින් ඒ නිසා තමයි ඔබ පන්දුව මුල්ම දිනේ ඉඳන් අපි ඔබට කියලා දුන්න පන්දුව අල්ලන විදිය, ඒ වගේම ලයින් එක එහෙම නැත්නම් ලෙන්ත් එක හරිම වැදගත් වෙනවා වේග පන්දු යවන්නේ කැටියට. එහෙම නැති වුණොත් මේ පන්දුවේ ඔපේ නැති වෙලාවට පන්දු යවන්න ටිකක් අමාරුයි. මොකද හොඳ පිටිකරුවන් ඉන්න අපි හිතුවොත් ඉන්දියාව වගේ රටකට ගිහිල්ලා තන තීරුවල කිසිම සහයක් නැත්තම් පන්දු යවන්නන්ට හරි අමාරු වෙනවා පන්දු යවන්න. ඉතින් ඒ නිසාම තමයි බොහෝ දෙනා මේ දිනවල මේ පන්දුව ෂයින් කරන්න වෙනම ක්‍රීඩකයන් දෙදෙනෙක් කරන තුන් දෙනෙක් ඉන්නවා කණ්ඩායමකට නම් කරලා ඔවුන්ගේ රාජකාරිය වෙන්නේ හැම වෙලාවම පන්දුව ඔපේ තියාගන්න ෂයින් කරලා තමන්ගේ පන්දු යවන්නන්ට සහාය දෙන්න. ඉතින් මේ වගේ සහායක් අනිවාර්යෙන්ම වේග පන්දු යවන්නන්ට අවශ්‍ය වෙනවා. ඔබ පන්දුව නිවැරදි ආකාරයෙන් පාලනය කරගත්තොත් මෙන්න මේ ඉරියව්වත් ඔබට සාර්ථකව නිම කරගන්න පුළුවන්. Oh, and there's a little swinging one up. Very expensive. Here's the last ball with the Bretley over. And then look at it swing from there. Matty Wade had no chance in the end. Well, you hope your player miss at it. Oh, a bowl. That's beaten him will end up. That's without getting used to the pace of the wicket and see that whether there is a bit of swing available for the ball. Second wicket. The Sri Lankans all round hovering. Oh, it's gone, it's a hat-trick! A great start